කිරණයි උණුහුම දෙන්නේ, සඳුගේ සෙවණයි සිහිල බෙදන්නේ, කරදිය පොකුණයි රැකවල්ලන්නේ, එකම එක තැනයි මේ මිහි කතට. ඊළඟට ස්තුති කරන්න සහ අගය යන්න අවස්ථාවක් කරගන්නවා අපේ අනුග්‍රාහක භවතු. මුල් කණ්ඩායම මම ඔයාලට මුලින් ඉඳන්ම කියවනේ අපේ ක්‍රීඩා පිටියක් යන තැනින් තැනට යන්නේ කියලා. ඉතින් අපට මාත්තුවේ එලිමහන් ක්‍රීඩාංගණය ලබා දුන්නා තමිල තමල් මහතා අපේ බුද්ධික රොෂාන් අපේ පුහුණුකරුගේ සමීපතමේ ඒ හිතවත්කමට ඔබතුමා ඒ ලබා දීපු ඒ ක්‍රීඩාංගණය අපිට අපේ දරුවන්ට සෙල්ලම් කරන්න ලබා දුන්න එක මං හිතන්නේ මේ දරුවෝ මං හිතන්නේ අවුවෙන් වැස්සෙන් ආරක්ෂා වෙලා ගෘහස්ත ක්‍රීඩාංගණයක ඒ කටයුතු කරා. මොකද වැස්ස දවසට එහෙ ගියා. ඉතින් මං හිතන්නේ ඒක මේ දරුවන්ට මමත් ඔබට කියන්නේ අර කිව්වා වගේ ඔබ උදව් කරේ ඔබේ පෞද්ගලික ක්‍රීඩා පිටිය නෙමෙයි තමල් මහතා, මේ දරුවන්ගේ හීන හැබෑ කරන්න තමයි ඔබ උදව් කරේ. මං හිතන්නේ හැම දෙයක්ම පුණ්‍ය කටයුතු තව තවත් ඔබලගේ ආයතන ව්‍යාපාර වැඩි දියුණු වෙන්න ඒ ශක්තිය ස්වභාව ධර්මයෙන් ඔබ සියලු දෙනාටම ලැබේ. මගේ බලාපොරොත්තුව තියෙන්නේ ප්‍රේමතිස්ස පාසල ලංකාවෙන්ම නම්බර් 1 ගේන්න තමයි DSI එකේ මගේ එකම ටාගට් එක. මම ඒක කරනවා. ඒකට මට අවශ්‍ය කරන ශක්තිය තමයි දෙමාපියන්ගේ ශක්තිය. අනිත් එක මගේ මිතුරා තමයි. ඒ අපිට ඒ දවස් ටිකේ සෑහෙන වෙදි පරිපාලනයක් තිබ්බා. ඉතින් ඉන්ඩෝර් එකේ සෙල්ලම් කරන්න ගිහිල්ලා මට බඩ සම්පූර්ණ මාරු දුන්නා තමයි. ඇත්තටම බොහොම ස්තුතියි තමයි. මාත්තුවේ මේ ගෘහස්ත ක්‍රීඩාංගණය ලබා දෙමින් තමිල් කුමුදු මහතා මේ කළ මෙහෙයක් සුළුපටු නෑ. මං හිතන්නේ බුද්ධික මහතාගේ යාළුකමක් අනුව තමයි ඔහු සම්බන්ධ වුණේ. මම ඔබතුමාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා.